iBond කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම Techsar එකේ YouTube channel එකට. ඉතින් මේ Python programming with GUI lesson series එකේ 4 වෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ labels ගැනම තමයි. අපි කලින් වීඩියෝදී කතා කරා labels ගැන. basic label ගැන. ඉතින් අද label එක customize කරන්න යන්නේ. ඉතින් ඔයාලා තාමත් මේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඔයාගේ යාළුවන්ටත් share කරන්න. අනිවාර්යෙන් like එකක් දාන්න අමතක කරන්න එපා videos වලට. ඉතින් අපි එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝට යමු. හරි. ඉතින් මේ තියෙන්නේ අපි කාලේ වීඩියෝ එකදී කතා කරපු කෝඩ් එක ලෙසන් එක. ඉතින් අද අපි මේ කෝඩ් එක චුට්ටක් අවුට්පුට් එක බලමු. අපි කලින් වීඩියෝ කතා කරේ මෙන්න මේ ලේබල් එක, මේ බේසික් ලේබල් එක ගන්න කොහොමද කියලා අපේ කෝඩ් එකට. ඉතින් අද කතා කරන්නේ මේ ලේබල් එකම කස්ටමයිස් කරන්න. අපි මුලින්ම බලමු කොහොමද මේ ලේබල් එකක තියෙන ෆොන්ට් එක චේන්ජ් කරන්නේ, සහ ෆොන්ට් සයිස් එක චේන්ජ් කරන්නේ, ෆොන්ට් එකේ ස්ටයිල් එක චේන්ජ් කරන්නේ. මෙන්න මේ ක්‍රම තුන ගැන තමයි අද කතා කරන්නේ. සහ තව අමතර වශයෙන් අමතර ටිකක් කියවේවි. කවන්නේ අපි කතා කරමු. ෆොන්ට් එක චේන්ජ් කරන්නේ කොහොමද? ෆොන්ට් ෆේස් එක. අපි එනවා එකට ෆොන්ට් ෆේස් එක කියලා. මම මෙතනින් පහළට යන්නම්. ඔයාලට මේක චර පැහැදිලිව පේන්නේ නැතුව ඇති කියලා මම හිතනවා. හරි. ඔයාලා මේ විදිහට එන්ටර් මේ කෝඩ් එක කඩන්න යන්න එපා කැලි වලට. එහෙම වුණොත් එරර් එකක් එන්න පුළුවන්. දැන් මම මෙතන කමා එකක් දාලා තියෙන නිසා මේකේ පල්ලෙහාට දැන් කෝඩ් එක කැඩුවේ කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරි. අපි කතා කරමු කොහොමද ෆොන්ට් එක චේන්ජ් කරන්නේ කියලා අපේ කෝඩ් එකේ. මේකට තියෙනවා ඇට්‍රිබියුට් එකක් font කියලා ඇට්‍රිබියුට් එකක්. font කියලා දාලා සමන් ලකුණු දාන්න. මෙතෙන්දී මේක වරහන් දාලා කරන්න පුළුවන්. එහෙම නැතුව නිකන් සාමාන්‍ය විදිහට quotation දාලත් මේ වැඩේ කරන්න පුළුවන්. නමුත් මම පුරුදු වෙලා ඉන්නේ වරහන් දාලා මේ වැඩේ කරන්න. ඉතින් ඔයාලත් ඒ විදිහට පුරුදු වෙන්න. මෙතෙන්දී කරන්නේ tuple එක පාස් කරන එක. ඉතින් tuple එක කියන්නේ මොකද්ද කියන එක ගැන සමහර විට idea එකක් නැත්නම් අනිවාර්යයෙන්ම මගේ channel එක ගිහින් බලන්න Python programming lesson series එකේ මට මතක නැහැ වීඩියෝ කීයද කියලා. 6 7 8 9 ඔන්න වීඩියෝස් හතර අනිවාර්යෙන් ගිහින් බලන්න. ඒකම දන්නේ නැහැ චුට්ටක් ගිහින් බලන්න. data types වල අපි කතා කරනවා මොනවාද tuple, මොනවාද list, මොනවාද dictionaries ගැන කතා කරනවා. ඉතින් ඒ ගැන ටිකක් දීර්ඝ විස්තර අරන් එනවා වෙනම වීඩියෝස් වල. හරි ඒක වැඩක් නැහැ. හරි ෆොන්ට් එක චේන්ජ් කරන්න. මුලින්ම ෆොන්ට් ෆේස් එක. කියන්නේ ෆොන්ට් එකේ වර්ගය චේන්ජ් කරන්න අපිට අවශ්‍ය. බොහොම සරලව මෙතනදී සිංගල් quotation දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඩබල් quotation දාන්න පුළුවන්. අවශ්‍ය quotation වර්ගයක් දාලා ඔයාලට අවශ්‍ය වෙන ෆොන්ට් එක දෙන්න. දැන් ඔයාලට අවශ්‍ය නම් පුළුවන් Word open කරලා ඔයාලට කැමති ෆොන්ට් එකක් තෝරගන්න. බලමු ලස්සන ෆොන්ට් එකක්. හරි. ඉතින් blank document කියලා මම මොකක් හරි තෝරගන්න ෆොන්ට් එකක්. මේ ෆොන්ට් එක මම තෝරගන්න. ඒක copy කරගන්න. copy කරලා මේක මම close කරලා දාන්නම්. වැඩක් නැහැ. හරි. දැන් කරන්න තියෙන්නේ මෙතන paste කරන එක. අපි මේකෙදි කරන්නේ කියන්නේ මේ part එකේදී කරන්නේ කොහොමද font face එක change කරන්නේ කියලා. මම මේ font එක දාන්න ඔයාලට කැමති ඕනම font එකක් දෙන්න පුළුවන්. right ඉතින් මම මේක run කරන්න. ඔයාලට output එකක් ලැබෙනවා. මෙතනදී ප්‍රශ්නයකට තියෙන්නේ font එක ගොඩක් ලොකුයි. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති ඇයි මෙහෙම වෙන්නේ කියලා. Python වල මෙහෙම නෙමෙයි හැම දෙයක් තියෙනවා. අපි quotation ඇතුලේ විශේෂයෙන්ම GUI වලදී ෆොන්ට් එකක් දෙනවනම් කොයි වෙලාවකත් මේ දෙක අතර ස්පේස් එකක් තියෙන්න බෑ. ස්පේස් එකක් තියෙන්න බෑ සහ ෆොන්ට් එකක් තියෙනවනේ මේ ෆොන්ට් එකේ ඉලක්කමුත් තියෙනවනම් මේ ඉලක්කම් ගණන් ගන්න යා ෆොන්ට් සයිස් එක විදියට. අන්න ඒක ලොකු ප්‍රශ්නයක් මේ Python වල. ඉතින් අවසානවට මේ ෆොන්ට් එක අපිට යූස් කරන්න වෙන්නේ නැහැ. අපි වෙනකොට වෙන මොකක් හරි ෆොන්ට් එකක් යූස් කරමු.
අන්න එතෙන්දී උනේ ෆොන්ට් සයිස් එක ලොකු වුණා. මොකද අතන 93 කියලා නම්බර් එකක් තිබ්බ නිසා ස්පේස් එකක් එක්ක මෙයා අර ෆොන්ට් එකේ නම අත්තරලා දාලා අර සයිස් එකට හැඩ ගැහුණා. මම දැන් යූස් කරන්න කැලිබ්‍රේට් කියන ෆොන්ට් එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරි මට අවුට්පුට් එක ලැබෙනවා. හරි ෆොන්ට් එක චුට්ටක් වෙනස්ලා දෙනවා. ලොකෝ නම් පේන්නේ නැතුව ඇති. මම මේකට යූස් කරනම් කන්සෝලස් වැඩ කරයි දන්නේ. කන්සෝලස් කියන ෆොන්ට් එක දාන්න. ෆොන්ට් එක රන් කරාම මට අවුට්පුට් එක ලැබෙනවා මෙන්න මේ විදිහට. කම්පියුටර් කෝඩ් එක විදිහට තමයි මට මේක ලැබෙන්නේ බලන්න. මේ ෆොන්ට් එකයි ඔක්කො හරි මේ ෆොන්ට් එක නිකන් සමානයි වගේ. ඒ කියන්නේ අනිවාර්යයෙන් මේක ෆොන්ට් එක චේන්ජ් වෙලා තියෙනවා. රයිට් ඉතින් අපි කතා කරමු දැන් මේ ෆොන්ට් එක චේන්ජ් කරන විදිහට වඩා දැන් දන්නවනේ ෆොන්ට් එක චේන්ජ් කරන්න. කෝඩේෂන් දාලා අපට අවශ්‍ය ඕනම ඒරියා ඕනම ෆොන්ට් එක නමක් දෙන්න පුළුවන්. දැන් අපි අවශ්‍යයි මේකේ ෆොන්ට් සයිස් එක චේන්ජ් කරගන්න. ෆොන්ට් එකේ ප්‍රමාණය. ඉතින් ඒකට බොහොම සරලව පුළුවන්. මෙතන කමා එකක් දාන්න අවශ්‍ය නම්. එහෙම නැත්නම් අර මුලින්ම වෙච්ච විදිහට මෙතන ස්පේස් එකක් තියලා දෙන්න පුළුවන්. මම පුරුදුලා ඉන්නේ මෙතනින් එළියට ඇවිල්ලා අදාළ ෆොන්ට් සයිස් එක මම 35 කට දෙන්නම්කෝ. අවශ්‍ය නම් මෙතන ස්පේස් එකක් දාලා අදාළ සයිස් එක දෙන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් මම පුරුදුලා ඉන්නේ මේ විදිහට. හරි ඉතින් අපිට ටිකක් ලොකුවට මේ ෆොන්ට් එක ලැබෙනවා. 0.45 සයිස් එකෙන් අපිට අවුට්පුට් එක ලැබෙනවා Python program with GUI කියලා ලස්සනට. ඉතින් මම හිතනවා මේක හොර තේරෙන්නේ නැති කියලා අපි තව චුට්ටක් ලොක් කරමු මේක 45 අපි දෙමු 70ක් විතර. හරි ඊටත් වඩා ලොකුවට අපිට අවුට්පුට් එක ලැබෙනවා. ඉතින් මම මේකේ ෆොන්ට් එක චේන්ජ් කරලා බලන්න. ඔයාලට අනිවාර්යයෙන්ම වෙනසක් තේරෙවි. Arial මම මේක වෙනස් කරන්නම් ආයි කන්සෝලස් වලට. හරි දැන් ඔයාලට අනිවාර්යයෙන්ම වෙනසක් පේන්න ඕනේ. මොකද ඉස්සෙල් තිබ්බ ෆොන්ට් එකට වඩා මේ ෆොන්ට් එක වෙනස් වෙලා තියෙනවා. හරි අපි දැන් කතා කරමු කොහොමද අපි මේකට දාන ෆොන්ට් එකක ෆොන්ට් එකේ ස්ටයිල් එක චේන්ජ් කරන්න. අපි ප්‍රධාන වශයෙන් ෆොන්ට් ස්ටයිල් කීපයක් කතා කරනවා. bold, italic, straight out ඊට පස්සේ තව විදිහට ඔන්නම තියෙනවා. අපි මේක කතා කරන්නේ basic styling ක්‍රම තුන ගැන. හරි අපි මුලින්ම බලමු කොහොමද ෆොන්ට් එකක් bold කරගන්නේ කියලා. bold කියලා අදහස් කරන්නේ මේකේ තියෙන තද අකුරින් පෙන්නන්නේ. තද කළු අකුරින් නම් එහෙම මේ විදිහට. මෙතෙදි කරන්න ඕනේ ආයිකම එකක් දාලා quotation දාන්න. කැමති quotation එකක් දාන්න පුළුවන්. ඩබල් quotation එක දාන්නම්කෝ. bold කරගන්න නම් අවශ්‍යයි. මෙතන bold කියලා දෙන්න. දාලා ඔන්න රන් කරොත්. හරි මෙතන ටිකක් තද කළු අකුරන් මට මේක ලැබිලා තිනවා. මේකේ ෆොන්ට් එකේ කලර් එක චේන්ජ් කළා නම් ඒ අදාළ විදිහට ෆොන්ට් එක ටිකක් ගන්න වෙනවා. රයිට් ඉතින් බෝල්ඩ් කරන විදිය ඔයාලට මතන ප්‍රශ්න නැහැ කියලා. බලමු මේක ඉටලික් කළා. ඉටලික් කියලා අදහස් කරන්නේ ඇල අකුරු. හරි. ඔන්න ඇල අකුරින් මට අවුට්පුට් එක ලැබිලා තිනවා. ඉටලික් දැම්මට පස්සේ. එතන අන්ඩර්ලයින් කරන්න අවශ්‍යයි කියලා. අන්ඩර්ලයින් නම් කරත් නම් ඉතින් අන්ඩර්ලයින් කියලා අදහස් කරන්නේ මේ අකුරු වලට යටින් ඉරක් ඇදෙන එකනේ. හරියට මට අවුට්පුට් එක ලැබිලා තිනවා. යටින් ඉරක් ඇදිලා මේ ෆොන්ට් එකේ යටින්. ඉතින් මම හිතනවා මේ පාර්ට් එක ඔයාලට හොඳට තේරෙන්නේ නැති කියලා. අපි ඊළඟ වීඩියෝ එක කතා කරන්නේ ලේබල්ස් ගැනම තමයි. හැබැයි කලර්ස් චේන්ජ් කරන්නේ කොහොමද කියන එක තමයි ඊළඟ වීඩියෝ එකේ කතා කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් මම ලයික් එකක් දාන්න, ඔයාගේ අයන්ට ෂෙයා කරන්න. මතකත් YouTube channel subscribe කරලා තියාගන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.